ආයුබෝවන් නම් ඉන්නවා අපි අද ගෙනාවේ කුලක පිළිබඳ තුන්වෙනි වීඩියෝ එක. මේ වගේ කුලකයක් දීලා ඒ ඡේදනය බිමේ හිටි 100 පෙරසන් දුර දක්වන්න කිව්වොත් අපි ඉස්සෙල්ලාම කරන්න ඕන සාමාන්‍ය ක්‍රමයට මේකේ තියෙන ප්‍රධාන කොටස් ටික අංක කරගෙන යන එක. 4 6 7 8. මේකේ ඒ කුලකයට තියෙන අවයව ටික තියෙන්නේ 2 3 4 5. 1 3 ඡේදනය B මේලය C B C මේලය කියන්නේ ඔක්කොටම අයිති ඒවා. 3 5 6 7 8 5 6 7 8. ඡේදනය කියන්නේ දෙකටම පොදු අවයව නිසා 2 2 නෑ දෙකටම 3 තියෙනවා 5 තියෙනවා. ඒ කියන්නේ 3 5. මේක අපි 3යි 5යි කියන ප්‍රදේශ තමයි පාට කරලා පෙන්වන්න ඕන. එහෙම. හරි, අපි දැන් කුලක පිළිබඳව දැන් පාඩම් වීඩියෝ තුනක් ගෙනාවා. අපි ඊළඟට තවත් වීඩියෝ එකකින් තවත් පාඩමක් ගණිතය නිසා බලමු..